ගොඩක් අය මගේ කන්ටෙන්ට් වලට කමෙන්ට් දාලා නිතරම අහන දෙයක් තමයි අපිට කිසිම මුදලක් දාන්නේ නැතුව මුදල් උපයන්න ක්‍රමයක් තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ කන්ටෙන්ට් එකෙන් අද අපි කතා කරනවා ඔයාගේ අතේ තියෙන කිසිම මුදලක් දාන්නේ නැතුව අතේ තියෙන ෆෝන් එකෙන් කොහොමද අපි සාර්ථකව මුදල් උපයන්නේ කියලා සම්පූර්ණ මෙන්න මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරනවා. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන්ම අපේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරගන්න. අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් වැඩි කතා කර කර ඉන්නේ නෑ. අද වීඩියෝ එකට යමු. හරි. ඉතින් මේ ප්ලැට්ෆෝම් එකේ ඔයාලට සාමාන්‍යයෙන් ලොකු ගාණක් නෙමෙයි, මාසෙට ලක්ෂයක් ලක්ෂ දෙකක් නෙමෙයි. නමුත් ඔයාලට සාමාන්‍යයෙන් ගාණක් උපයන්න පුළුවන් විදියට මෙන්න මේ ප්ලැට්ෆෝම් එක හදලා තියෙනවා. ඉතින් ඒක නිසා හරියට වැඩ ටික කරගෙන ගියොත් ඔයා ක්ලාස් යන කෙනෙක් නම්, එහෙම නැත්නම් අමතර ආදායමක් උපයන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඔයාලට මාසෙට සාමාන්‍යයෙන් සැලකිලිමත් යුතු ගාණක් උපයන්න පුළුවන් විදියට මේ ප්ලැට්ෆෝම් එක හදලා තියෙනවා. හරි යාළුවනේ, වීඩියෝ එකට යන්න කලින් පුංචිම දෙයක් කියන්න ඕන. ඔයා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කැමති නම්, ඔයාත් කැමති නම් ට්‍රේඩින් වලින් මෙන්න මේ ස්ක්‍රීන් එකේ තියෙන වගේ සුපිරි ගේමක් ගහන්න කරන්න තියෙන මෙච්චරයි. බොරුවට 20000 30000 දීලා කිසිම කෝස් එකකට යන්න ඕනේ නෑ. ඔයාට ට්‍රේඩින් වලින් කොහොමද මුදල් උපයන්නේ කියලා අපි දවස් 14ක් ඇතුළත කතා කරනවා. ඉතින් මෙන්න මේ දවස් 14 Zoom classes එක කියන්නේ ක්ලාසස් මිස් වුණොත් ඔයාට ඕනම වෙලාවක ඔයාලට රෙකෝඩින් දෙනවා. ඉතින් මේ චාන්ස් එක මිස් කරගන්න එපා. සම්පූර්ණ අපේ ක්ලාස් එකේ ගාන වෙන්නේ රුපියල් 3500යි. ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්න තමයි 30000 40000 කෝස් එකක් ඇයි රුපියල් 3500කට දෙන්නේ කියන එක හේතුව තමයි අපේ මිනිස්සුන්ට රුපියල් 20000 30000 නාස්ති කරන්න සල්ලි තියෙනවා නම් කවදාවත් ට්‍රේඩින් වලට එන්නේ නෑ. විශ්වාස කරලා එන්න හරියට ට්‍රේඩින් වලින් ගේමක් ගහන්න කියලා දෙන්නම්. කරලා තියෙන මෙච්චරයි. පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන අපේ WhatsApp group එක. මේ ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. ඔයාලට පුළුවන් මේ එන සතියේ ක්ලාස් එකට ජොයින් වෙලා කොහොමද ට්‍රේඩින් වලින් මුදල් උපයන්නේ කියලා හරියට ඉගෙන ගන්න. හරි, එහෙනම් ඉතින් තව වැඩි කතා කරගෙන ඉන්නේ නෑ. අද වීඩියෝ එක බලමු කොහොමද කිසිම මුදලක් දාන්න නැතුව මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ කරලා අපි මුදල් උපයන්නේ කියලා. ඉතින් දැන් මං ඔයාලට මේක මෙන්න මේ මගේ PC එක යූස් කරලා පෙන්නුවාට ඕනම කෙනෙක්ට ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරක් පාවිච්චි කරලා මේක දැන්ම ස්ටාර්ට් කරන්න පුළුවන්. අර ගොඩක් අයට මේ කියලා දෙන දේවල් පැහැදිලි වෙන්න ඕන නිසා තමා මං මෙතන ගොඩක් හොඳට පේන්න මෙතන මං PC එක යූස් කරන්නේ. ඉතින් මං ඔයාලට පළවෙනි කමෙන්ට් එක හෝ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ ලින්ක් එකක් දාලා තියන්නම්. මෙන්න මේ ලින්ක් එකෙන් පුළුවන් ඔයාලට මෙන්න මේ අද කතා කරන වෙබ්සයිට් එකට ඇතුල් වෙන්න. ඉතින් මං ඔයාලා හැමෝටම පහසු වෙන්න පළවෙනි කමෙන්ට් එක හෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඒ විතර නෙමෙයි පුංචිම දෙයක් කියන්නම්. ඔයත් කැමති නම් මෙන්න මේ ලංකාවේ ප්ලැට්ෆෝම් එකක් හරහා මුදල් උපයන්න මේ හොයන මුදල ඔයාලට ලංකාව ඕනෑම බැංකුවකට විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන්. මේ සම්බන්ධ කරපු කන්ටෙන්ට් එකට දාලා ලින්ක් එකත් මං පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම්. අන්න ඒ වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා. මෙන්න මේ සයිට් එකට ආපුවම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඕපන් වෙන්නේ. මේක තමයි ස්පවුට් ගිග් කියන මෙන්න මේ ප්ලැට්ෆෝම් එක. ඉතින් මේකේ පුළුවන් ඔයාලට Facebook page like කරලා TikTok follow කරලා මේ වගේ මුදල් උපයන්න. මෙතන ඔයාලා මෙන්න මේ sign up කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ personal details ටිකක් ෆිල් කරගන්න වෙනවා. ඔයාගේ ෆස්ට් නේම් එක, යූසර් නේම් එක, ඊමේල් එක, පාස්වර්ඩ් එක, පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරන්න, ඔයාගේ නික් නේම් එක, කන්ට්‍රි එක. ඊට පස්සේ මෙන්න මේ දෙකට ටික් දීලා ඔයාලට පුළුවන් sign up වෙන්න. ඊට පස්සේ ඔයා දුන්න පාස්වර්ඩ් එකයි ඊමේල් එකයි දීලා මෙන්න මේ ලොගින් කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට ඇකවුන්ට් එකක් මෙන්න මේ විදිහට ඉක්මනට සාර්ථකව ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එක විතරක් යූස් කරලා ක්‍රියේට් කරගන්න. හරි. අපි කන්ටෙන්ට් එකට යන්න කලින් පොඩ්ඩක් මේකේ ඉන්ටර්ෆේස් එක ගැන කතා කරමු. ඉතින් අපිට මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ ස්පවුට් ගිග් කියන ප්ලැට්ෆෝම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට දීලා තියෙන්නේ මෙන්න මේගොල්ලෝ දීලා තියෙන ටාස්ක් කම්ප්ලීට් කරන්න. සරලවම කිව්වොත් එහෙම ඊමේල් ඇකවුන්ට් ක්‍රියේට් කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් Facebook account එකක් තියෙනවා නම් Facebook page like කරන්න, ඊට පස්සේ YouTube channel subscribe කරන්න, SEO ගැන දැනුමක් තියෙනවා නම් අන්න ඒවා කරන්න. නොයෙකුත් ටාස්ක් තියෙනවා. එකක් කියලා නෑ. ඔයාට ඇති වෙන්න ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් උපයන්න පුළුවන්. දැනටමත් ලංකාවේ කිහිප දෙනෙක් මෙන්න මේ ප්ලැට්ෆෝම් එක හරහා මුදල් උපයන අයත් ඉන්නවා. හරි. දැන් මෙතන මම මේක පහසු වෙන්න ඕන නිසා ෂෝට්කට් එකක් විදිහට ඇඩ් කරගන්නවා. ඔයාත් බ්‍රවුසර් එකෙන් යන නිසා ඔයාට පුළුවන් ඩෙස්ක්ටොප් වර්ෂන් එක දාලා මේක ෂෝට්කට් එකක් විදිහට ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ ඉස්සරහට ඇඩ් කරගන්න. ඒක අපි හැමෝටම ගොඩක් පහසුයිනේ. හරි. දැන් මෙන්න මේ විදිහට අපිට මේකේ ප්ලැට්ෆෝම් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පළවෙනි ටාස්ක් එක කරනකොට ඩොලර්ස් දෙකයි දශම පහක් ගෙවනවා. ඊට පස්සේ ඊළඟ ටාස්ක් එකට ඩොලර්ස් බිංදුව දශම නව අනූවක් මෙන්න මේ වගේ අපිට මේගොල්ලෝ ගෙවනවා කියලා සඳහන් කරලා තියෙනවා. මං ඉතින් ඔයාලට අද මේක ටාස්ක් එකක් කම්ප්ලීට් කරන හැටිත් සරලවම කියලා දෙනවා. ඉතින් ඉස්සරහට අපි ඒ සම්බන්ධව කතා කරමුකෝ. දැන් මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් මේ ටාස්ක් එක තුන්සියයක් තියෙනවා, හැටපහක් කරලා තියෙනවා. මේක පන්දාහක් තියෙනවා, එක්දාස් තුන්සිය හැත්තෑහයක් කරලා තියෙනවා. ඉතින් මේක මෙන්න මේ විදිහට කොළ පාටින් තියෙන ටාස්ක් විතරක් කරන්න, මෙන්න මේ රතු පාටින් තියෙන ටාස්ක් කරන්න යන්න එපා. මොකද ඒවා ගොඩක් වෙලාවට සාර්ථක නෑ. ඉතින් හොඳ රේටින් තියෙන ටාස්ක් තෝරගෙන තමා ඔයා මෙන්න මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ ටික කරගෙන යන්න ඕනේ. මම මේ කියන දේවල් ඔයා හොඳට අයිඩියා එකක් අරගෙන මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ ටික කරගෙන යන්න. හරි. දැන් මං ඔයාලට ඉස්සරහම පෙන්නන්න මේ ටාස්ක් එකක් කරන්නේ කොහොමද කියලා. මේක PC එකෙන් කරනවට වඩා ඇත්තටම මොබයිල් ෆෝන් එකෙන් කරන එක ලේසි. මොකද ඔයා මොබයිල් ෆෝන් එකේ ඔයාගේ TikTok එක, Facebook එක මේ හැම දෙයක්ම තියෙනවනේ. ඉතින් ඒක හින්දා ඔයාලට පහසුවෙන්ම මේ ටික කරගෙන යන්න පුළුවන්. දැන් අපි කතා කරමු මේකේ තව ඇකවුන්ට් එකේ අපිට පුංචි පුංචි දේවල් කිහිපයක් හදාගන්න තියෙනවා. ඒ ටිකත් හදාගෙන. අපි ඉක්මනට ටාස්ක් එක කරන හැටි කතා කරමු. දැන් මෙතන ඔයාලට මේ ටාස්ක් ටික බලා ගන්න පුළුවන්. මේ ටාස්ක් කැටගරි යටතේ තියෙන Facebook වලට අදාළ, YouTube වලට අදාළ, මෙතන බලන්න පුළුවන් මේ TikTok Shorts වලට අදාළ, social media වලට අදාළ මේ වගේ ටාස්ක් කැටගරි කරලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට පහසුවෙන්ම ඔයාට අවශ්‍ය කැටගරි එක සිලෙක්ට් කරලත් මේකේ ටාස්ක් ටික ඉක්මනට කම්ප්ලීට් කරගැනීමේ හැකියාව මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. දැන් මං ඔයාලට අද කියලා දෙන්නේ ඊමේල් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා කොහොමද මුදල් උපයන්නේ කියලා. ඉතින් ඒ ටාස්ක් එක මං සාර්ථකව කම්ප්ලීට් කරගන්න හැටිත් ඉස්සරහට කියලා දෙනවා. හරි, දැන් මෙතන අපිට බලන්න පුළුවන් ඔයාලට මේකේ අකුරු ලියලා මෙන්න වගේ නොයෙකුත් දේවල් කරලා ආටිකල්ස් දාලා මේ වගේ නොයෙකුත් දේවල් කරලා මේකේ මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයාගේ උත්සාහය තමයි අවශ්‍ය. මං හැමදාම කියනවනේ ඊමනි කියන්නේ නිකන් ඉඳලා මුදල් උපයන්න පුළුවන් ක්‍රමයක් නෙමෙයි. ඔයා මහන්සි වෙන තරමට මේක ප්‍රතිඵල අනිවාර්යෙන් ගන්න පුළුවන්. ජොබ් එකක් කරත් අනිවාර්යෙන් අපිට සැලරි එකක් ගෙවන්නේ, පඩියක් ගෙවන්නේ අපි මහන්සි වෙන තරමටනේ. ඒක හින්දා අනිවාර්යෙන් ඔයා මහන්සි වෙන්න මේකෙන් ගේමක් ගහන්න අනිවාර්යෙන් බලන්න. හරි, දැන් මෙන්න විදිහට මම මෙතන ඔයාලට ටිකක් පෙන්නන්නම් මේගොල්ලෝ ගෙවන මුදල් අයිඩියා එකක් ගන්නට. දැන් අපි මෙන්න මේ Gmail account create කියන එක ක්ලික් කරගමු. ඊට පස්සේ ඔයාගේ account එකේ තව settings කිහිපයක් හදාගන්න තියෙනවා. ඒක තමයි එතන go settings කියන එක ක්ලික් කරාම ඔයාගේ ඔතෙන්ටිකේෂන් එක ඔයා ඇක්ටිව් කරගන්න ඕනේ. මෙතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ඔතෙන්ටිකේෂන් අරගෙන Google authentication අරගෙන මෙන්න මේ QR එක ස්කෑන් කරගන්නට. ස්කෑන් කරගත්තාම ඔයාට දිස් වෙන කෝඩ් එක මෙන්න මෙතන ටයිප් කරන්න තමයි තියෙන්නේ. ඊට කලින් ඔයාලා මෙතන change your security question කියන තැන ක්ලික් කරගෙන security question එකක් දීලා ඒකට ආන්සර් එක දෙන්න. මම මෙතන my name කියන එක security question එකක් විදිහට සිලෙක්ට් කරන් ඒකට ආන්සර් එක දුන්නා. ඊට පස්සේ ඔයාලගේ QR code එක ස්කෑන් කරලා ඒ ඔතෙන්ටිකේෂන් එක ඔන් කරගන්න. හරි, මං හිතනවා ඒ ස්ටෙප් එකත් ඔයාලට පැහැදිලිව තේරුණා කියලා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපිට අදාළ ජොබ් එක අපි කම්ප්ලීට් කරන එක තමා දැන් අපිට ඊළඟ ස්ටෙප් එක විදිහට කරන්න තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. දැන් මෙන්න මේ ජොබ් එක කරන්න ගියාම ඒගොල්ලෝ දාලා තියෙනවා මොන මොන දේවල්ද මේ ජොබ් එක කම්ප්ලීට් වෙන්න කරන්න ඕනේ කියලා. දැන් මෙතන මෙන්න මේ ජොබ් එක මං සිලෙක්ට් කරගන්න නැත්තනේ. දැන් මෙයා මේකේ අවුරුදු 4ක් පුරාවටම ඉන්න කෙනෙක්. කිසි ප්‍රශ්නයක් නෑ. මෙයා මේකේ අවුරුදු 4ක් ඉන්නවා කියන්නේ අනිවාර්යයෙන් මේ ජොබ් එක කම්ප්ලීට් කරපුවාම මෙයා අපිට අදාළ මුදල ගෙවනවා. ඒක හින්දා අපිට ඒක ගැන කිසි බයක් නෑ. දැන් මෙයා කියනවා මේ ජොබ් එක කරනවා නම් මෙන්න මේ විදිහට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්නලු. ඊට පස්සේ ඒකට රිකවරි ඊමේල් එකක් විදිහට මෙන්න මෙයා දීලා තියෙන ඊමේල් එකක් ඇඩ් කරන්නලු. මේ set your recovery email කියන තැනට මෙයා දීලා තියෙන ඊමේල් එකක් ඇතුළත් කරන්නලු. ඊමේල් එක හදද්දි ඉංග්‍රීසි අකුරු විතරක් පාවිච්චි කරන්න කියලත් මෙයා මෙන්න මේ ටාස්ක් එක කම්ප්ලීට් කරද්දි අපිව දැනුවත් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා අපි හදපු ඊමේල් එකයි අපි ඒ ඊමේල් එක හදද්දි දුන්න පාස්වර්ඩ් එකයි මෙයාට යවන්න කියලා තියෙනවා. දැන් මං ඒවා කියලා දෙන්නම් කොහොමද ඊමේල් එකක් හදන්නේ සහ ඊමේල් එක හදලා මෙයාලට යවන්නේ කොහොමද කියලත් මං දැන් කියලා දෙනවා. හරි, ඉස්සරහම දැන් මෙතන මං PC එකෙන් කරන නිසා මං ඊමේල් එක ඉක්මනට ක්‍රියේට් කරගන්නම්. මං ඊමේල් එක ක්‍රියේට් කරන ස්ටෙප් ටික පෙන්වන්න යන්නේ නෑ. මොකද ඕනෑම කෙනෙක්ට ඊමේල් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් නිසා මං ඒ ස්ටෙප් ටික පෙන්වන්න යන්නේ නෑ. දැන් මෙන්න මෙතන මං ඊමේල් එකක් ක්‍රියේට් කරගෙන මෙතන උඩින්ම දුන්නා ඊමේල් එක. ඊට පස්සේ යටින් එතන ඊමේල් පාස්වර්ඩ් එක දීලා එයාට සෙන්ඩ් කරා. දැන් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න විදිහට පෙන්ඩින් කියලා උඩින්ම පෙන්නනවා. මෙන්න මෙතන ඊට එහා පැත්තෙන් 180 කියලා තියෙනවනේ. මෙන්න මේ 180 0 කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ටාස්ක් 18ක් විතර අඩුම කම්ප්ලීට් කරන්න ඕනේ මේකේ පළවෙනි විත්ඩ්‍රෝල් එක ගන්නට. ටාස්ක් 18ක් කම්ප්ලීට් කරපුවාම ඔයාට මේකේ ඩොලර්ස් 5ක් එකතු කරගත්තාම මිනිමම් විත්ඩ්‍රෝල් එක විදිහට ඔයාගේ බිට්කොයින් එකට, ලයිට් කොයින් එකට, PayPal එකට, එහෙම නැත්නම් ස්ක්‍රිල් එකට ඔයාගේ මුදල් ලබා ගන්නටත් පුළුවන්. හරි. දැන් මං ඔයාලට පෙන්නන්නම් අපිට මේකේ පේමන්ට් මෙතඩ් මොනවද ලබා ගන්නට තියෙන්නේ කියලා. ඉතින් මෙතන තාම පෙන්ඩින් තියෙන්නේ. මෙතන බලන්න පුළුවන් මම මේ කරපු එක පෙන්ඩින් තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ රිවිව් කරලා මේකට අදාළ මුදල අපිට මේ ඇකවුන්ට් එකට ගෙනවා. කිසි දෙයකට බය වෙන්න එපා. මොකද මේක තුලින් ලංකාවේ කිහිප දෙනෙක්ම දැනට සාර්ථකව මුදල් උපයනවා. මේ දැන් බලන්න පුළුවන් මේකට අදාළ මුදල මට ගෙවනවා කියලා දාලා තියෙනවා. මම මේක හරියට කරලා තියෙනවා නම් ඔයා නිකමට ඕනෑමට එපාවට කරා කියලා මේකට ඔයාට කිසිම මුදලක් මේගොල්ලෝ ගෙවන්නේ නෑ. ඔයා සාර්ථකව මේක ජොබ් එක කරොත් විතරයි මේගොල්ලෝ ඔයාලට මේකට අදාළ සාර්ථකව මුදල් ගෙවන්නේ. ඉතින් මෙතන බලන්න පුළුවන් මං දැනට කරලා තියෙන ටාස්ක් එක එකක් විදිහට වැල්ලා තියෙන එක පෙන්ඩින් වැල්ලා තියෙන මෙතන ඊට උඩින් තප්පර 180ක් වැල්ලා තියෙනවා කියවනේ. මෙන්න මේ තප්පර 180 0 කරගන්න ඕන. ඔය එක ටාස්ක් එකක් කම්ප්ලීට් කරපුවාම ඒක තප්පර 170ක් වෙනවා. මෙන්න මෙහෙම ඔයා ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරගන්න. ටාස්ක් 18ක් 20ක් කම්ප්ලීට් කරගද්දි ඒ තප්පර 180 0 වෙනවා. ඊට පස්සේ මෙතන අපිට බලන්න පුළුවන් වොලට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේකට ගිහිල්ලත් ඔයාලට පුළුවන් පේමන්ට් මෙතඩ් එක සිලෙක්ට් කරලා මුදල් විත්ඩ්‍රෝල් කරගන්න. ඊට අමතරව මේකේ රෙෆරල් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරලා මෙන්න විදිහට රෙෆරල් ක්‍රමයට ඔයාලට මුදල් ලිපීමේ හැකියාව මෙන්න මේ ප්ලැට්ෆෝම් එකේ ලබා දීලා තියෙනවා. හරි, මෙන්න විදිහට මෙතන විත්ඩ්‍රෝල් කියන එකට ගියාම අපිට බලන්න පුළුවන් මිනිමම් එක. ඔයා දවස් 10ක් යන්න ඕනේ. ඒ කියන්නේ මේ ප්ලැට්ෆෝම් එකත් එක්ක එකතු වෙලා දවස් 10ක් ගිහිල්ලා තමයි ඔයාට පළවෙනි පේමන්ට් එක ලබා ගන්න පුළුවන්. මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මිනිමම් ඩොලර්ස් 5ක් ඔයාගේ ඇකවුන්ට් එකේ ඔයා එකතු කර ගන්න ඕනේ කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමා සාර්ථකව මෙන්න මේ ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් උපයන්නේ මෙන්න මේ ස්ප්‍රවුට් ගිල්ඩ් කියන ප්ලැට්ෆෝම් එක හරහා. ඉතින් මේක පිළිබඳ තවත් ඔයාලට රිසර්ච් කරන්න අවශ්‍ය නම් ලංකාවේ ගොඩක් පිරිසක් ඉන්නවා මේක හරහා සාර්ථකව මුදල් උපයන. කාටවත් කියන්න බෑ මේක බොරු ප්ලැට්ෆෝම් එකක්, මේකෙන් මුදල් ගෙවන්නේ නෑ කියලා. මොකද මේක සාර්ථක ප්ලැට්ෆෝම් එකක් සහ මේක ලංකාවේ විතරක් නෙමෙයි ගොඩක් ලෝකෙ ඉන්න අය දැනටමත් වැඩ ටික කරගෙන ඒගොල්ලෝ මෙන්න මේ ප්ලැට්ෆෝම් එක හරහා සාර්ථකව මුදල් උපයනවා. කවුරු හරි කෙනෙක් කියනවා නම් මේක හරහා මුදල් උපයන්න බෑ කියලා. ඉතින් ඔයා ඒක ඔයාගේ මතේ, ඒව කමෙන්ට් වල දාන්න යන්න එපා. මොකද ඒ කමෙන්ට් දකින සමහර අය හිතන්නේ එතකොට මේ දේවල් බොරු කියලා ඒගොල්ලොත් හිතන්න ගන්නවා. ඉතින් තවත් මනුස්සයෙක් කීයක් හරි හොයාගන්න එක තමා ඔයාගේ කමෙන්ට් එක දාලා ඔයා නැති කරගන්නේ. ඉතින් ඒක හින්දා තවත් මනුස්සයෙක් කීයක් හරි හොයාගන්න එක එහෙම නවත්තන්න එපා. ඔයාට හිතෙනවා නම් මේක හරියන්නේ නෑ කියලා ඔයාට පුළුවන් නවත්තලා දාන්න. ඉතින් තවත් මනුස්සයෙක්ට අර නිකන් එයාත් ඒක හොයන්ට යන එක නවත්තන්න යන්න එපා. ඔයා ඒ වගේ කමෙන්ට් එකක් දාලා ඉතින් අනිවාර්යෙන් කියන්නේ try කරන්න. මේ වගේ ඊමනි මෙතඩ් වලින් ඔයාට පුළුවන් සාර්ථක වෙන්න. එහෙම. ඉතින් මං හිතන්නේ හැමෝටම ගොඩක් වැදගත් වෙන්න ඇති කන්ටෙන්ට් එක කියලා. ඉතින් ඒ වගේම තමයි ට්‍රේඩින් වලින් මුදල් උපයන්න කැමති සෙට් එකට පුළුවන් පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ WhatsApp group එකට ජොයින් වෙලා මේ ලස් දෙක ක්ලාස් එකත් එක්ක ජොයින් වෙලා ඔයාගේ ජර්නි එක ස්ටාර්ට් කරන්න. එහෙනම් ඉතින් තවත් මේ වගේම යූස්ෆුල් කන්ටෙන්ට් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්..